සුබ දවසක් හැමෝටම. අපි අද කතා කරන්න යන්නේ අනාථ වන අලියතුන් බලා ගන්නා ශ්‍රී ලංකාවේ පිහිටි එකම මධ්‍යස්ථානය වන පින්නවල අලිය අනාථාගාරය පිළිබඳවයි. මෙය කෑගල්ල දිස්ත්‍රික්කයේ රඹුකන නගරයේ පිහිටි පින්නවල ප්‍රදේශයේ පිහිටුවා තිබේ. මෙහි කෞතුකාගාරයක්, ප්‍රදර්ශනාගාරයක් සහ සංරක්ෂණාගාරයක්ද තිබේ. වනාන්තර ආශ්‍රිතව හමුවන අනාථ වූ අලි පැටවුන් හා ආබාධිත අලි ඇතුන් ආරක්ෂා කිරීම සහ රැකබලා ගැනීම පිණිස 1975 දී වනජීවී දෙපාර්තමේන්තුව විසින් අක්කර 25ක භූමි ප්‍රමාණයක මෙම අලි අනාථාගාරය ආරම්භ කර ඇත. තවද මෙය 1987 දී ජාතික සත්වෝද්‍යානයට පවරාගෙන තිබේ. 1982 දී මෙහි සත්ව අභිජනන වැඩසටහනක්ද ආරම්භ කර ඇත. අනාථ වූ අලි පැටවුන් 5 දෙනෙකුගෙන් ආරම්භ වූ පින්නවල අලි අනාථාගාරය අද වන විට මිනිසුන් විසින් අලි ඇතුන් සංරක්ෂණය කරන සහ රංචුවක් ලෙස ඇති දැඩි කරන ලොව විශාලතම අලි නිවහනද වේ. තවද විවිධ වයස් මට්ටම් වලට අයත් විශාල අලි ප්‍රමාණයක් එකවර දැකගත හැකි ලෝකයේ එකම ස්ථානයද පින්නවල අලි අනාථාගාරයයි. මෙය අලි සංරක්ෂණාගාරයක් පමණක් නොව අලි අභිජනන මධ්‍යස්ථානයක් ලෙසද මෙය වැදගත් වේ. එයට හොඳම සාක්ෂිය ලෙස 1984 දී විජේ අලියාට සහ කුමාරී කෙනරට දාව සුකුමලී නම් අලි පැටවා බිහි වූ අතර මේ වන විට අලිය උපත් 75ක් පමණ සිදු වී ඇත. ඒ වගේම 2022 අගෝස්තු 31 වන දින පින්නවල අලි අනාථාගාරයට නව්‍ය පරිච්ඡේදයක් එක් කරමින් සුරංගී නම් ඇතින්නට නිවුන් පිරිමි අලි පැටවුන් දෙදෙනෙක් උපත ලැබුවා. මේ වන විට දේශීය සංචාරකයින් මෙන්ම විදේශීය සංචාරකයින්ගේ විශාල සංචාරක ආකර්ෂණයක් පින්නවලට හිමි වෙමින් තිබේ. ඒ අනුව ශ්‍රී ලංකාවේ ප්‍රධාන සංචාරක කේන්ද්‍රස්ථානයක් බවටද පත්ව තිබේ. ඒ අනුව රටට විශාල විදෙස් විනිමයක් උපයා දෙමින් පින්නවල අලි අනාථාගාරය අප රටට සිදු කරන සේවය අතිමහත්ය. ඔබත් පින්නවල සංචාරය කිරීමට බලාපොරොත්තු වන්නේ නම් සුදුසු වේලාවන් වන්නේ පින්නවල අලි අනාථාගාරය විවෘත වන්නේ පෙරවරු 8:30ට. පෙරවරු 10ට අලි රංචුව දිනෑමට මාවෝයට ගෙන යාම. මධ්‍යහන 12ට අලි සුරකුම් මධ්‍යස්ථානයට ගෙන ඒම. නැවතත් පස්වරු 2ට ඔයට ගෙන යාම. සහ පස්වරු 4ට ඔයේ සිට නැවත රැගෙන ඒම. පස්වරු 5:30ට ප්‍රවේශ පත්‍ර නිකුත් කිරීම නවත්වයි. සවස 6ට මෙම උද්‍යානය වසා දමයි. ඔබත් කෑගල්ල ප්‍රදේශයේ සංචාරය කරන්නේ නම් පින්නවල අලි අනාථාගාරයටත් ගොඩ වී අලි ඇතුන් නැරඹීමට අමතක කරන්න එපා. තවත් මෙවැනි වීඩියෝ එකකින් හමු වනතුරු ඔබට සුබ දවසක්.